ඔයාලා මේක කරන්නේ database management system video series එකේ 25 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙදි කතා කරන්නේ කලින් වීඩියෝස් වල වගේම queries ගැන තමයි. මේ වීඩියෝ එකත් මගේ කලින් වීඩියෝස් එක සම්බන්ධයි. ඒකෙදි අපි කලින් වීඩියෝස් වල database එකක් හදාගත්තා, table හදලා data insert කරලා, query වලින් කොහොමද data insert කරන්නේ, ඒ වගේ දේවල් අපි බැලුවා. ඊට පස්සේ අපි queries වලින් කොහොමද අපිට අවශ්‍ය තොරතුරු හොයලා ගන්නේ, ඒ වගේ දේවල් ගැන අපි බැලුවා. දැන් තියෙන්නේ ඒ වගේම අපිට දීලා තියෙනවා requirements 4ක් මෙන්න මේ ටික හොයලා දෙන්න කියලා. ඒ queries 4 කොහොමද ලියන්නේ කියලා තමයි අපි දැන් බලන්නේ. ඉතින් මම පොඩි විස්තර කිරීමක් කරොත් අපි හදාගත්ත database එක ගැන. අපි කලින් හදාගත්ත database එකේ නම තමයි exam marks db කියලා කියන්නේ. ඔයාලට පේනවා මේ තියෙන මම හදාගත්ත database එක කලින් ඒකේ class, exam term, student, friend, exam mark record, ඒ වගේම subject කියලා tables 4ක් තියෙනවා. ඒ හැම table එකකටම මම data මෙන්න මේ විදිහට insert කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ database එක පාවිච්චි කරලා තමයි අපිට මේකේ ප්‍රශ්න වලට උත්තර ලියන්න තියෙන්නේ. අපි බලමු කොහොමද අපේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ කියලා. පළවෙනි ප්‍රශ්නේදී අපිට කියනවා first term එකේ mathematics subject වල තියෙන ලකුණු වල average එක බලන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද ඒක හොයන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මම query එක ලියාගෙන තියෙන්නේ. මේ query ගැන විස්තර කරොත් ඔයාලට මම කලින් වීඩියෝස් වල පෙන්නලා තියෙනවා කොහොමද maximum එකක් ගන්න. ඒ කියන්නේ වැඩිම ලකුණ ගන්න කොහොමද, අඩුම ලකුණ ගන්න කොහොමද. ඒ වගේම එකක් තමයි මෙතනත් තියෙන්නේ. මෙතන අපි average එක ගන්න AVG කියලා capital ලකුණෙන් දෙනවා. එතකොට average එක ගන්න ඕනේ මොන table එකේ මොන column එකෙන්ද කියලා තමයි අපි මේ වරහනදී කියන්නේ. අපි ගන්න ඕනේ student exam mark record කියන table එකේ mark කියන column එකේ තියෙන ඒකේ තියෙන details වල ඒකේ තියෙන තොරතුරු වල average එක තමයි අපි ගන්න ඕනේ. ඒ වගේම මෙතන මම දීලා තියෙනවා as average mark in mathematics subject. මෙතන මේ as කියලා මම මෙහෙම නමක් දීලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේක ගන්නකොට අපිට පුළුවන් column A එන්න ඕන කෙනෙක් column එකක් විදිහට. ඉතින් ඒ column එකට අපිට නමක් දෙන්න පුළුවන්. ඒ නම තමයි මම මෙතනදී දීලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පේන අපිට කියලා තියෙන්නේ first term එකේ mathematics subject එක හොයන්නනේ. ඔයාලට පේනවා මම මෙන්න මෙතන ලියාගෙන තියෙනවා query එකක් mathematics subject එකේ ID එක හොයන එක. ඇයි මම මෙතනදී ID එක හොයාගෙන තියෙන්නේ? එතකොට ඒ වගේම තව query එකක් තියෙනවා. මෙතන මම first term එකේ ID එක හොයන query එක. ඇයි මම මේ දෙකේම IDs ගන්නෙ? ඔයාලට මම පෙන්නුවා මෙතන data වලට ගිහිල්ලා අපිට marks තියෙන්නේ student exam mark record කියන table එකේ. එතකොට මේ table එකේ තියෙනවා subject ID, term ID, index number කියලා ඒ විදිහට ඒ IDs තමයි අපිට ලැබිලා තියෙන්නේ. එතකොට අපි මේ table එකේ මෙන්න මේ mark කියන column එකේ average එකක් ගන්නව නම් අපිට කියලා දෙනවා mathematics subject එක first term එක කියලා. ඔයාලට පේනවා මේ table එකේ කිසිම අකුරකින් නැහැ ඒ term එකයි subject එකයි. තියෙන්නේ ඉලක්කම් වලින් තියෙන්නේ IDs වලින්. එතකොට අපිට මුලින්ම වෙනවා ඒ term එක ඒ subject එක ඒ අදාළ table වලින් හොයලා ඒ mathematics subject එක subject කියන table එකෙන් හොයලා ඒකේ ID එක ගන්න. ඒ ID එක අරගෙන ඊට පස්සේ තමයි අපි මෙතන සංසන්දනය කරලා බලන්නේ. එතකොට එයාලා අපිට condition එකක් දීලා තියෙනවානේ mathematics වෙන්නත් ඕනේ first term එක වෙන්නත් ඕනේ කියලා. එතකොට අපි මෙතනදී මුලින්ම mathematics කියන එකේ ගන්නවා ID එක. අරගෙන ඒ වගේම mathematics වෙනවා වගේම එක first term වෙන්නත් ඕනේ. අපිට මෙතනදී ඕනනම් mathematics නේ mathematics කියලා අපිට පුළුවන් ඕනනම් subject කියන table එකට ගිහලා mathematics කියන්නේ subject ID එක. එහෙම අරගන්න. එහෙම අරගන්න බෑ ඇත්තටම. මොකද මෙතන ප්‍රශ්නේදී අපිට කියන්නේ mathematics කියලා වචන. ඒතර අපිට ඒ වචනේ query එකේ පාවිච්චි කරන්න. එහෙම තමයි requirement එකක් කරන්නේ. මොකද අපිට හැමතිස්සෙම ගිහලා table වලින් බල ඉන්න බෑ. ඒ කියන්නේ අපෙන් වාගේ query එකෙන් වාගේ ඒ විදිහට හොයලා දෙන්න බෑ. සම්පූර්ණයෙන්ම query එකෙන්ම තමයි හැමදේම හොයන්න ඕනේ. ඒතර mathematics කියන එකේ ID එක හොයාගත්තා. first term කියන එකේ ID එක හොයාගත්තා. ඒ දෙකම වෙන කියන එක අදහස් වෙන තමයි මෙතන and එක දාලා තියෙන්නේ. ඒ කියන්නේ first term එකක් වෙන සහ mathematics වෙන. ඒ දෙකම වෙන ඒ IDs දෙකම සම්පූර්ණ කරන rows ටික අරගෙන ඒ rows වල තියෙන mark කියන column එකේ average එක ගන්න ඉල තමයි මේ query එකෙන් මම කියන්නේ. ඉතින් මේ query එක execute කරොත් ඔයාලට පේනවා මට average එක 71.845 කියලා ලැබෙනවා. ඉතින් මේ විදිහට තමයි query එක ලියන්න තියෙන්නේ. ඔයාලට මම මේ queries වෙන වෙනම අරන් පෙන්නුවොත් මෙන්න මේ විදිහට. මම මේ query එක ගන්නම් මෙතනට. මම මේ query එක comment කරගන්නම්. මේ query එකක් හදන්නේ සාමාන්‍යයෙන් අපි මුලින්ම මේ විදිහට queries ටික
මුලින්ම පොඩි කොටස් අපිට මුලින්ම කියලා තියෙන මැතමැටික්ස් කියන්නේ නේද? අපි මැතමැටික්ස් වල ID එක හොයන් ඉන්න. ඉතින් අපිට පුළුවන් මේ කෝඩ් එක එක්සිකියුට් කරලා මැතමැටික්ස් වල ID එක ගන්න. ඔයාලට මම ටේබල් එකට ගිහින් බලුවොත් මැතමැටික්ස් වල ID එක 1. ඉතින් අපිට උත්තර ලැබිලා තියෙනවා 1 කියලා. ඉතින් මේ විදිහට මුලින්ම මැතමැටික්ස් වල ID එක හොයාගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ෆස්ට් ටර්ම් එකේ ID එක හොයාගන්න. මේ විදිහට ෆස්ට් ටර්ම් එකේ ID එක ඔන්න මම මේ කෝඩ් එකත් එක්සිකියුට් කරනවා අපිට එනවා 1 කියලා. අපි බලමු ෆස්ට් ටර්ම් එකේ ID එක 1ද කියලා. ඊට පස්සේ ෆස්ට් ටර්ම් එකේ ID එකත් 1. මේ විදිහට එයාලා අපිට දීලා තියෙන රික්වයර්මන්ට් එක මැතමැටික්ස් ෆස්ට් ටර්ම් එකේ මේ විදිහට අපි මුලින්ම කෝරි මේ පොඩි කෝරි දෙක මුලින්ම මේ විදිහට කෝරි දෙක හදලා අපි ගන්නවා. ඊට පස්සේ තමයි මේ දෙක අපි අපේ මේන් කෝරි එකට මේ උඩ අපි සම්බන්ධ කරපු විදිහට සම්බන්ධ කරන්නේ. මෙතනදී මම සබ් කෝරිස් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේ විදිහට තමයි සබ් කෝරි එකක් හදාගන්නේ. මුලින් මේ සබ් කෝරි එකක් කියන්නේ මේන් කෝරි එක නෙමෙයි සබ් කෝරි එක අපි මුලින්ම වෙනම හදලා ඒකේ රිසල්ට් එක එනවද කියලා බලන්න ඕනේ. රිසල්ට් එක එනවනේ ඊට පස්සේ තමයි අපි අපේ මේන් කෝරි එකට එක සම්බන්ධ කරගන්නේ. මේන් කෝරි එකේදී මෙතන අපි කියනවා ඇවරේජ් එක හොයන්න කියලා. ඒ වගේ මේ ඇවරේජ් එක හොයනකොට අපි කියනවා මෙන්න මේ නම දෙන්න කියලා ඇස් කියලා අපිට පුළුවන් නමක් දෙන්න. ඔයාලට පේනවා මෙන්න මෙතන කොලම් එකේ ලැබිලා තියෙන average marks in mathematics subject කියලා අපි දුන්න නම අපිට ලැබිලා තියෙනවා. ඊට පස්සේ අපි කියන student exam mark record කියන එකෙන් හොයන්න කියලානේ. ඒ හොයන්න කියනකොට එතකොට ඔයගොල්ලන්ට මතක් වෙනවනේ first term mathematics එක වචන නෑ එකේ තියෙන්නේ ID. එතකොට අපිට සිද්ධ වෙනවා ඒ අදාළ condition එක සපුරාලා මේ අදාළ condition එක හරියට දෙන්න ඒ වචන වලට ඒ අදාළ දේවල් වලට අපිට IDs හොයලා ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා ඒ මේ මාක්ස් තියෙන ටේබල් එකෙන් ඒ අදාළ දේවල් ටික හොයාගන්න. ඉතින් මෙතනදී සබ් කෝරිස් පාවිච්චි කරලා මේ විදිහට මේ කෝඩ් එක හදාගත්තා. මේ විදිහට අපිට උත්තරය ලැබෙනවා. අපි බලමු දෙවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. දෙවෙනි ප්‍රශ්නෙත් අපිට කියන්නේ පළවෙනි ප්‍රශ්නේ වගේම දෙයක් තමයි. අපිට දෙවෙනි ප්‍රශ්නේදී කියනවා සිංහල සබ්ජෙක්ට් එකේ සෙකන්ඩ් ටර්ම් එකේ ඇවරේජ් ලකුණු හොයන්න කියලා. ඉතින් ඇත්තටම මේකම තමයි අපිට වෙනසක් නැහැ. මේ කෝඩ් එක මම මෙතන හදාගෙන තියෙනවා. මෙතනදී වෙනස් වෙන්නේ ටර්ම් එකයි සබ්ජෙක්ට් එකයි විතරයි. පළවෙනි ඉතින් අපි හොයාගත්තේ ෆස්ට් ටර්ම් මැතමැටික්ස් නේ. මේ පාර අපිට තියෙන්නේ සෙකන්ඩ් ටර්ම් සිංහල ලැන්ග්වේජ්. ඉතින් මේ කෝඩ් එකත් එක්සිකියුට් කරාම අපිට මේ විදිහට උත්තරය ලැබෙනවා. අපි යමු තුන්වෙනි ප්‍රශ්නයට. තුන්වෙනි ප්‍රශ්නේදී අපිට කියනවා 2027-10 කියන දිනේ තිබ්බ එක්සෑම් එකේ හැම සබ්ජෙක්ට් එකකටම සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ලබාගත් ලකුණු වල ඇවරේජ් එක හොයලා දෙන්න කියලා. ඉතින් මෙතනදී අපිට අර ඇවරේජ් හොයන එකම තමයි. මෙතනදී අපිට වෙනසක් ඉන්න අපි කලින් හෙව්වේ සබ්ජෙක්ට් එකයි ටර්ම් එකයි. අපිට මෙතනදී වෙනවා එක්සෑම් එක තිබ්බ ඩේට් එක කියලා. ඉතින් අපිට ඩේට් එක තිබ්බ ඒ ඩේට් එක තමයි අපිට හොයාගන්න නම් මොකක්ද එක්සෑම් එක මොන ෆස්ට් ටර්ම්ද සෙකන්ඩ් ටර්ම්ද කියලා හොයාගන්න වෙනවා. ඊට පස්සේ අපිට කියන්නේ ඔක්කොම සබ්ජෙක්ට් කියලානේ. ඒක ඔක්කොම සබ්ජෙක්ට් කොහම අපිට කියන සචිත්‍ර වික්‍රමසිංහ කියන ළමයාගේ ඔක්කොම එයා මූණ පාපු ඔක්කොම සබ්ජෙක්ට් මේ දිනේ දවසේ. ඒක අපිට සචිත්‍ර වික්‍රමසිංහ කියන ළමයා මූණ පාපු ඔක්කොම සබ්ජෙක්ට් ටික හොයාගන්න වෙනවා. ඊට පස්සේ සබ්ජෙක්ට් වල ලකුණු හොයාගෙන ඊට පස්සේ තමයි අපිට ඇවරේජ් එක ගන්න වෙන්නේ. මම ඒ කෝඩ් එක හදාගෙන තියෙනවා මෙන්න මේ විදිහට. මේකෙදි මම කලින් වගේම select average කියලා මාක් කොලම් එකේ තමයි ගන්න ඕනේ කියලා තියෙනවා. ඒ වගේම මම මේක රීනේම් කරගෙන තියෙනවා ඒ කොලම් එක average marks කියලා. මම ඒක හොයන්න ඕනේ. ඒ කියන්නේ ඒ average එක ගන්න ඕනේ student exam mark record කියන table එකෙන්. එහෙම කියලා ඊට පස්සේ මම මෙතන sub query එකක් ලියලා තියෙනවා. exam term එක හොයන්න. මෙතන මම date එක. ඒ කියන්නේ ඔයාලට මම මෙතන ඒ වගුව පෙන්නුවා. ඔයාලට පේනවා මේ exam term කියන එකේ තියෙන term ID, term name, exam date. එතකොට මෙතනදී මේ විදිහට මම exam date එක දීලා term ID එක අරගෙන තියෙනවා. ඊට පස්සේ මම student table එකෙන් අපිට දීලා තියෙන සචිත්‍ර වික්‍රමසිංහ කියලා සම්පූර්ණම අපිට පුළුවන් සචිත්‍ර කියන නම විතරක් දීලත් ගන්න. එහෙම බෑ. මොකද එකම ඉස්කෝලේ එකම නම තියෙන ළමයි දෙන්නෙක් ඉන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපිට දීලා තියෙන සම්පූර්ණ නම මෙතන පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මම මේ විදිහට first name last name දෙකම සචිත්‍ර කියන්නේ first name එක සචිත්‍ර වෙන last name වික්‍රමසිංහ වෙන ළමයාව අරගෙන ඒ ළමයා exam සමහරට first term second term ඒ terms දෙකටම ඉඳලා තියෙන පුළුවන්. එහෙම බෑ අපිට කියලා තියෙන මේ දිනේ දවසට විතරයි. ඒත් මේ දිනේදී මම මේ term එක අරගෙන තියෙනවා. ඒ ඔක්කොම ටික true වෙන rows ටික අරගෙන ඒ rows වල තියෙන marks ටික අරගෙන ඒකේ average එක ගන්න කියලා තමයි මම මේ කෝඩ් එකේ මේ විදිහට කියලා තියෙන්නේ. කලින් ඒවා වගේම තමයි මම මුලින්ම සබ් කෝඩ් එකක් ලියාගෙන තියෙන සචිත්‍ර වික්‍රමසිංහ කියන ළමයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්න. මොකද අපිට ඔයාලට මම කලින් පෙන්නුවා මෙතන
මාක්ස් තියෙන ටේබල් එකේ තියෙන ඉන්ඩෙක්ස් නම්බර් එක, සබ්ජෙක්ට් ID එක, ටර්ම් ID එක විතරයි වචන නැහැ. ඉතින් අපිට මෙතනදී IDs ඉන්ඩෙක්ස් නම්බර්ස් ගන්න වෙනවා. ඉතින් මේ විදිහට මම සබ් කෝඩ් එකෙන් ඒ ළමයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක අරන් තියෙනවා. ඊට පස්සේ මම මෙතනදී අපිට දීලා තියෙනවා දිනයක්. ඉතින් ඒ දිනේට අදාළ ටර්ම් ID එක අරන් තියෙනවා. ඊට පස්සේ ඒ දෙකම true වෙන rows ටික average එක ගන්න එක තමයි මේ කරලා තියෙන්නේ. ඉතින් මේ කෝඩ් එකත් එක්සිකියුට් කරොත් අපිට මෙන්න මේ විදිහට average mark එක හම්බ වෙනවා 63.09 කියලා. අපි යමු එහෙනම් අපේ ඊළඟ ප්‍රශ්නෙට. අපේ ඊළඟ ප්‍රශ්නේ කියනවා class 11A 11A පන්තියේ first term එකේ ලකුණු ටික හදලා දෙන්නලු ascending order එකට. මොකක්ද ascending order කියලා කියන්නේ? ඉතින් මේ ascending order කියලා කියන්නේ ආරෝහණ පිළිවෙලට. ඒ කියන්නේ අඩුවකින් ඉඳලා වැඩියකට අපිට හදලා දෙන්න කියලා කියනවා. ඒ කියන්නේ 11A පන්තියේ first term එකේ තියෙන ලකුණු ටික අපිට හදලා දෙන්න කියනවා ආරෝහණ පිළිවෙලට. දැන් බලමු කොහොමද අපි ඒක කරලා තියෙන්නේ කියලා. මම ඒ කෝඩ් එක හදාගෙන තියෙනවා මෙන්න මේ විදිහට. අපිට කියනවනේ එතන ඔක්කොම ළමයින්ගේ ලකුණු ටික හදලා දෙන්න කියලා. ඉතින් අපිට මේකෙදි කියලා නෑ මොකද්ද ඕනේ කියලා. මේකට එතන අපිට ආරෝහණ පිළිවෙලට හදන්න කියලා. ඉතින් මම මෙතනදී තමයි ඔක්කොගෙම ඩීටේල්ස් අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. මේ කෝඩ් එක ටිකක් තිකයි. මම ඔයාලට මේ ටික මෙතනින් මගේ මෙන්න මේ විදිහට බ්‍රේක් කරගෙන තියෙනවා නම් එතකොට ලේසි. සම්පූර්ණ කෝඩ් එක පේනවා එතකොට. ඉතින් මෙන්න මේ විදිහට කෝඩ් එක හදාගෙන තියෙනවා. මෙතනදී මම මෙන්න මෙතනට වෙනකම්ම කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේ ටිකේ කරලා තියෙන්නේ select අපි සාමාන්‍යයෙන් all නෙදෙන් කියන තරු ලකුණ දාලා all දෙන්න පුළුවන්. එහෙම නැතුව මම මෙතනදී මෙන්න මේ ටේබල් එකේ මෙන්න මේ කොලම් එක, මේ ටේබල් එකේ මේ කොලම් එක කියලා ඒ ටේබල් එකයි කොලම් එකයි වශයෙන් ඉල්ලගෙන තියෙනවා ඕන ඩීටේල්ස් ටික. මොකද මෙතනදී මම ඔක්කොම ඉල්ලන්න ගියොත් ඔයාලට පේනවා දැන් ක්ලාස් වගේ ගත්තොත් ක්ලාස් එකේ ID එක තියෙනවා. ඉතින් අපිට IDs ඕන නැනේ ක්ලාස් නේම් එක විතරක් තිබ්බම ඇතිනේ. ඉතින් ඒ විදිහට ඒ අනවශ්‍ය data ටික අයින් කරලා අවශ්‍යම data ටික අපි select all ගහන්න නැතුව අපි අවශ්‍ය data ටික table එකත් එක්ක columns කියලා මේ විදිහට ඉල්ලගෙන තිනවා. මෙන්න මේ ටිකේ කරලා තියෙන එක. ඉතින් මම ඒ ටික ඔක්කොම ඉල්ලලා තියෙන student exam mark record කියන එකෙන්. ඉතින් ඔයාලා බැලුවොත් student exam mark record කියන එකේ ඉතින් class name එක නැනේ class ID එකනේ තියෙන්නේ. ඉතින් ඒ හින්දා මම මෙතනදී join queries පාවිච්චි කරලා තිනවා tables ටික ඔක්කොම එකතු කරගන්න. මොකද මේකේ ඉල්ලලා තියෙන අපිට first term එකේ 11A කියලා ඉල්ලලා තියෙනවා. මේ ඔක්කොම තොරතුරු තියෙන්නේ tables කිහිපයක. එතකොට tables කිහිපයක තියෙනකොට අපිට සිද්ධ වෙනවා මේ tables ඔක්කොම තනි table එකක් කරගන්න මොන හරි conditions යටතේ. ඉතින් මේකදී මම පළවෙනියටම join කරගෙන තියෙනවා student කියන table එක exam mark record කියන table එකත් එක්ක index number කියන කොලම් එකත් එක්ක. ඒ කියන්නේ ඉන්ඩෙක්ස් නම්බර් කියන එක දෙකටම පොදු කොලම් එකක්නේ. ස්ටුඩන්ට් කියන ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක තියෙන, ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක තියෙන. ඒක හරහා මම ස්ටුඩන්ට් කියන ටේබල් එකයි ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකයි සම්බන්ධ කරගෙන තියෙනවා. ඒ විදිහටම මම සබ්ජෙක්ට් කියන ටේබල් එකත් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකට සම්බන්ධ කරගෙන තියෙන සබ්ජෙක්ට් ID කියන කොලම් එක හරහා ඒ වගේම ක්ලාස් කියන එක මම ස්ටුඩන්ට් ටේබල් එකත් එක්ක සම්බන්ධ කරගෙන තියෙනවා. මොකද ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ ක්ලාස් කියන එකට සම්බන්ධ දෙයක් නැහැ. ක්ලාස් එක සම්බන්ධ වෙලා තින්නේ ස්ටුඩන්ට් ටේබල් එකත් එක්ක. ඉතින් මම ක්ලාස් කියන ටේබල් එක ස්ටුඩන්ට් කියන ටේබල් එකත් එක්ක ක්ලාස් ID කියන කොලම් එක හරහා සම්බන්ධ කරාම මම ස්ටුඩන්ට් ටේබල් එක ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකත් එක්ක සම්බන්ධ කරලා තියෙන හින්දා නිකම්ම ක්ලාස් කියන ටේබල් එකත් මේ ඔක්කොම ටේබල්ස් එක සම්බන්ධ වෙනවා. එතකොට මේ දැන් මෙතනදී මම මෙන්න මේ ටිකේදී මම කරලා තියෙන්නේ ඔක්කොම ටේබල්ස් ටික සම්බන්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ මේ මෙතන තියෙන class, exam term, student exam mark record, subject මේ ඔක්කොම ටේබල්ස් ටික තනි ටේබල් එකක් විදිහට එකතු කරලා තියෙනවා. එහෙම එකතු කරලා ඊට පස්සේ මම මෙන්න මෙතනදී where condition එකක් දීලා අපිට අවශ්‍ය දේ කියනවා. මම මෙහෙම සම්බන්ධ කරලා විතරක්ම දෙන්නේ. මෙතනදී අපිට ඕනේ මොනවද කියලා කියන්න ඕනේ. ඉතින් මෙතනදී අපිට මොනවද ඕනේ කිව්වොත් මෙයාලා අපිට කියන්නේ first term එකේ 11A පන්තියේ first term එකේ ලකුණු ටික හදලා දෙන්න කියලානේ කියන්නේ ආරෝහණ පිළිවෙලට ascending order එකට. ඉතින් මෙතනදී මම කියනවා class එකේ 11A term එක first term වෙන. ඒ කියන්නේ ඒ දෙකම true වෙන rows ටික අරගෙන order by කියන්නේ මොන පිළිවෙලටද හදන්න ඕනේ කියලා කියනවා. හදන්න ඕනේ මෙන්න මේ ටේබල් එකේ මෙන්න මේ කොලම් එක. ඒ කියන්නේ student exam mark record කියන ටේබල් එකේ mark කියන කොලම් එක ආරෝහණ පිළිවෙලට කියලා මෙන්න මෙතනදී මම කියනවා. ඉතින් මේ කෝඩ් එක run කරොත් කෝඩ් එක execute කරාම
ඔයාලට පේන මෙන්න මේ විදිහට අපිට උත්තරය ලැබෙනවා. ඔයාලට පේන මෙතන මාක්ස් ටික ඔක්කොම ascending order එකට හැදිලා තියෙනවා. අපිට අවශ්‍ය තොරතුරු ටික ලැබිලා තියෙනවා. අපිට IDs ලැබිලා නැහැ. index number එක සාමාන්‍යයෙන් අපිට ඕන දෙයක් නේ. class ID කියන එක අපිට ඕන නැතිනම් අපි class name එක අරන් තියෙනවා. මේ විදිහට අපිට අවශ්‍ය තොරතුරුත් එක්ක ඔයාලට පේන exam date එක මේ විදිහට ලැබිලා තියෙනවා. term name එක first term වෙලා තියෙනවා. අපිට අපේ requirement එකේ තිබ්බ first term එකේ තියෙන first term ලැබිලා තියෙනවා. class name එක 11A වෙන්න ඕනේ. ඉතින් 11A කියන ටික මේ විදිහට ලැබිලා තියෙනවා. marks ටිකත් ආරෝහණ පිළිවෙලට හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ 25 වෙනි වීඩියෝ එකේ answers ටික තියෙන්නේ. මම හිතනවා ඔයාලා මේකෙන් යමක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ස්තුතියි.